හොඳයි මේ ආයතනය නව තාක්ෂණය යොදාගෙන බොහොම අපූර්ව කටයුත්තක නියලා තිබෙනවා. පියුම් ඉන්න අපත් සමග ගැන කියන්නේ මොකක්ද පියුමියේ? අපි ලංකාවේ ප්‍රථම ගොඩනැගිලි හා ඉදිකිරීම් කර්මාන්තකරුවන් එකට හමුවන වේදිකාවක් හදලා තියෙනවා. ඒ අපේ අලුත්ම වෙබ්සයිට් එක www.builders.lk කියලා. www.builders.lk. ඒ කියන්නේ සියලුම ගොඩනැගිලි හා ඉදිකිරීම් ක්ෂේත්‍රයේ සිටින කර්මාන්තකරුවන්ට අපේ මෙම වෙබ්සයිට් එකේදී හමු වෙලා පාරිභෝගිකයන්ට ඔවුන්ගේ නවතම නිර්මාණ පිළිබඳව දන්වන්න පුළුවන්. කන්ස්ට්‍රක්ෂන් එක්ස්පෝ 2013 ප්‍රදර්ශනය සංවිධානය කරන ප්‍රධාන සංවිධානකරුවෙකු ලෙස කටයුතු කරන ශ්‍රී ලංකා ඉදිකිරීම් ආයතනයේ සාමාන්‍යාධිකාරීතුමා සිරිල් ඩිසිල්වා මහත්මයා මා දැන් එකතු කරගන්නවා. කියන්නකෝ මෙවර ප්‍රදර්ශනයේ විශේෂත්වය. මෙවර ප්‍රදර්ශනයේ තිබෙන විශේෂත්වය තමයි අපි ගිය අවුරුද්දේ මේ විදිහට මේක සංවිධානය කළා. මෙවර මම හිතන්නේ අපි බලාපොරොත්තු වුණු ප්‍රමාණයටම අවශ්‍ය මේ සංදර්ශන කුටි සම්පූර්ණ වෙන මේ කුටි ප්‍රමාණය අත්වශයෙන්ම වෙනදාට වඩා වැඩි. මේකේ මූලිකම බලාපොරොත්තුව වෙන්නේ මේ වාර්ෂිකව මේක කරන එකෙන් ලංකාවේ දැන් ඉදිකිරීම් ක්ෂේත්‍රය ගත්තොත් අද ලංකාවේ ඉදිකිරීම් ඉතාම වේගයෙන් ව්‍යාප්ත වෙන යුගයක්. මේ ඉදිකිරීම් කරුවන්ගේ අවශ්‍යතා විවිධයි. ඒ නිසා මේ සියලුම ඉදිකිරීම් කරුවන්ට එක වහලක් යටට එකතු වෙලා තමන්ගේ අදහස් සුවමාරු කරගෙන සම්බන්ධතාව වැඩි දියුණු කරගෙන වෙළඳ සම්බන්ධතාව වැඩි දියුණු කරගෙන ඒක ඉදිරියට ගෙන යාමට අවස්ථාව සැලසීම තමයි CIUB කියන ආයතනය අපි විද්වත් ආයතනයක් විදිහට ලෙස් කියන ආයතනයත් එක්ක එකතු වෙලා මේක ජාතික ඉසව්වක් විදිහට එහෙම නැත්නම් වාර්ෂික ඉසව්වක් විදිහට සංවිධානය කරන්නේ. ඊළඟ අවුරුද්දේත් මේ ඉසව්ව මීටත් වඩා ශක්තිමත් විදිහට සාර්ථක විදිහට සංවිධානය කිරීමට අපේ විශාල බලාපොරොත්තුවක් තිබෙනවා.